අහසයි පොළොවයි එකතු වෙන තැන වගේ නේද? ඒත් ඇත්තටම සිතිජ රේඛාවට බැරි වුණා අහසයි පොළොවයි එකතු කරන්න. අපේ ජීවිතේ හරියට මේ වගේ නේද? සතුටක් දැනුණාම අපි හිතනවා මේක තමයි ජීවිතේ සුපිරියක් කියලා. හැබැයි දුකක් හිතුණාම අපිට හිතෙනවා මේ ජීවිතෙන් පැනලා දුවන්න. ඔව්, මම දේශාල්. ඔව්, මම ටැක්සිකාරයෙක්. යන අතර මගේ හම්බෙන ටැක්සිකාරයෙක්. අපි හැමෝම යන්නේ ගමනක්නේ. ඒ ගමනේ මගේ ටැක්සිය එක නැවතුම් පොළක්. ගොඩක් අය වගේ කොළඹට අඩිය තිබ්බේ ගොඩ යන්න. හැබැයි මේ ටැක්සිකාරයාට නම් හම්බුනේම ගේම් කාරයෝ. හැබැයි පුතෝ සිංහයා බුදී හැරුණොත් සොරි හොඳේ.